කියවපන් අඩුවෙන් කොස් කොටන්න තියා මොකටද කඩුවෙන් රස්නේ අල්ලපන් අඩුවෙන් යශෝදරා ගති හොයන්න එපා මචං ලොකු කරන් දාර බඩුවෙන් කියන්න එපා අඩුවෙන් හැබැයි කියවද්දි කියවපන් අඩුවෙන් මැදුරට ආවේ මඩුවෙන් උඹලා මඩ ගාලා වගේ දැඟලුවේ වැටුණ කේරළ ගංජා නඩුවෙන් හරි හැටි මේක ගැන දැනුමක් නැති උන් ගිනි තියනවා වගේ හනුමා කිව්වොත් කිව්වේ වගකීමෙන් නැත අනුමාන කරලා අපි තමයි තිබෙදිනුම් කනුමා. යෝ ඉල්ලුව රැප් මෙන්න කිව්වොතින් ඇත්තෙන්ම සත්තු හැම පැත්තෙම ආවඩෝ හැප්පෙන්න ගැස්සේ දුම් ගැස්මෙන්ම ගාය හද ගැස්මෙන්න ඕන කිව්ව රැස් මෙන්න දෙන්නම පැද්දෙන්න ගැස්සෙන්න වැස්සස්සේ සිත් ගන්න ෆ්ලෝස් අපේ පරිමාව ගත්ත තුපි ඕවර්ඩෝස් මගේ සින්දු අහන්න දෙන්න එපා ගෑනිට ඇහුවොත් මල් අහන උඹව කරාවි ඩිවෝස් රැපෙන් සැපක් ගේන්නම් උඹලාට ඕන තරුවක් වගේද ආ එහෙම පේන්නම් තේරුම් ගනින් කියන දේ මං කැරිය කිව්වට ගාන.